ජීවිතේ අපි එක එක දේවල් පස්සේ දුවනවා. හරියට රේස් එකක් වගේ. සමහර වෙලාවට ඒ දේවල් ලං කරගන්න මාර විදිහට මහන්සි වෙනවා. එහෙම දේවල් ලැබුණත් නැතත් ඒවා රෑ තිස්සේ හිතින් මව මව වෙනමම ආතල් එකක් ගන්න මිනිස්සුන්ට පුළුවන්. එහෙම කාලයක් පස්සෙන් ගිහින් ලැබුණේ නැති වුණාම සමහර දේවල් අපි අතෑරලා දානවා. ඒත් කොච්චර ලැබුණේ නැති වුණත් සමහර දේවල් තියෙනවා අතාරින්න හිතෙන්නෙම නැහැ. එහෙම අතෑර ගන්න බැරි දේවල් ලැබෙනකන් මුළු ජීවිත කාලෙම වුණත් බලන් ඉන්න පුළුවන්. මට හිතෙන්නේ ඒ දේවල් අස්සේ අපි හොයන්නේ අපේ ජීවිතේ. ඒ නිසයි ඒ දේවල් අතාරින්න හිතෙන්නේ නැත්තේ. ඉතින් කොච්චර නොලැබුණත් මිනිස්සු කොහොමද තමන්ගේ ජීවිතය අතෑරලා දාන්නේ?